ඔය මිනිස්සු හැම වෙලේම අනෙකා දිහා කරුණාවෙන් බලනකොට උත්සාහ කරනවා අනෙකාගෙන් තමන්ගේ හිත රිදුනත් මොකද කරන්නේ? කරුණාවෙන් බලන්න බලනවා. කරුණාවන්තකම ඉගෙනගෙන තියෙන අර බුදුහාමුදුරුවෝ කියනවනේ වෛර කර නැත්තන්ට මෛත්‍රී කරන්න කියලා. සමහර විට කෙනෙක් අපිට බැන්නාම බනින්න නැතුව හිටපුවාම තවත් බයිනවා. බනින මනුස්සයාට ටිකක් තදයට යට කරලා දාපුවාම ඒ මනුස්සයා තව තවත් හිත රිද්දන්න යනවා. ජනශ්‍රුතිය ඕකට කියනවා අර ගහන්න ගහන්න දුවන එකත් මෝඩයා, දුවන්න දුවන්න ගහන එකත් මෝඩයා. බුදුහාමුදුරුවෝත් කියනවා වෙලාවක සර්පයෙක් වුණාම පෙනේ පුප්පන්න ඕන නැත්තම් මිනිස්සු දර මිටියට අරගෙන මිටි දර කරලා බඳිනවා කියලා. එහෙනම් කරුණාවන්තකම තියාගන්න අනෙක් අය කොච්චර හිත රිද්දුවත් කමක් නෑ. අපේ තියෙන කරුණාවන්තකම විතරක් නැති කරගන්න එපා.